ආයුබෝවන්. ස්ථිරවම විදෙස් රටක පදිංචි වෙන නිසා ඉතා සාධාරණ අඩුම මුදලකට විකුණන සෙන්නක්කර ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් පර්චේස් 10ක ඉඩම සහ පදිංචි වීමට එහි ගොඩනගන ලද තෙමහල් නිවස ගැන විස්තර ඔයාට කියන්න අද පොඩි මල්ලි ඇවිත් ඉන්නේ කොළඹ අවිස්සාවේල්ල හයි ලෙවල් පාරේ කොස්ගම ඉහළ කොස්ගම හයි ලෙවල් සිටි එකට. මේ ඉඩම නිවස ගැන සම්පූර්ණ විස්තරයක් මම මේ වීඩියෝ එකේදී ඔයත් එක්ක කතා කරනවා. ඔයාට මේ ඉඩම නිවස මිලදී ගන්න අවශ්‍ය නම් හෝ වැඩි විස්තර දැනගන්න හිමිකරුවන්ගේ දුරකථන අංක දෙකක් තිරේ ඉහළින් සඳහන් කරලා තියෙනවා, කතා කරන්න. ඔයාගේ වටිනා ඉඩම නිවස ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න අපට පුළුවන්. ඔබගේ ඉඩම නිවස විකිණී අවසන් වෙනතුරුම වගකීමක් සහිතව වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පහත දුරකථන අංකයට කතා කරන්න. වැඩි විස්තර සඳහා www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. ඔබගේ පහසු වෙනුවෙන් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් සඳහන් කරලා තියෙනවා. නිරවුල් මේ ඉඩම සහ රජයේ සියලු අනුමැතීන්ට අනුකූලව ගොඩනගන ලද මේ තෙමහල් නිවස ඔබට මිලදී ගන්න අවශ්‍ය නම් අත්පිට මුදලට හෝ ඕනෑම වාණිජ බැංකුවකින් ණය මුදලක් ගන්න පුළුවන්. ඉතා ශක්තිමත්ව සහ කල්පවතින ආකාරයට පදිංචි වීමට ගොඩනගන ලද මේ නිවස තියෙන්නේ කොළඹ අවිස්සාවේල්ල ප්‍රධාන හයි ලෙවල් පාරේ කොස්ගම නගර සීමාව තුළ හයි ලෙවල් පාරේ ඉඳලා නිවසටම මීටර 200යි. අඩි 20 පාර තියෙනවා නිවස ඉදිරිපිටටම. මේ නිවස ඉඳලා කොස්ගම නගරයටම මීටර් 500ක වගේ ඉතාම කෙටි දුරක් තියෙන්නේ. අවිස්සාවේල්ල නගරයට කිලෝමීටර් 9යි මීටර් 600යි, කොළඹට කිලෝමීටර් 36යි, කොට්ටාවට කිලෝමීටර් 26යි. හයිවේ පිවිසුමට ඉතාම ලේසියෙන් කොට්ටාවෙන් ඇතුල් වෙන්න පුළුවන්. නිවස සමීපයේම කොස්ගම දුම්රිය ස්ථානය තියෙනවා. ඒ වගේම හයිලෙවල් පාර ඉතා සමීප නිසා දිවා රාත්‍රී දෙකෙහිම ලංකාවේ ඕනෑම ප්‍රදේශයකට ප්‍රවාහන පහසුකම් ගන්න පුළුවන්. නිවස ගොඩනගලා තියෙන පර්චේස් 10 ඉඩමේ මායිම් ඉතාමත්ම නිරවුල්, පිටිපස්සට විශාල තාප්පය සහ ඉදිරිපසින් අඩි 20 පාර දෙපැත්තට කොන්ක්‍රීට් කණු දාලා මායිම් ඉතාමත්ම පැහැදිලි ලෙස නිරවුල් කරලා තියෙන්නේ. ගම් වතුර නාය යෑම වැනි ස්වාභාවික විපත් කරදර නැති ඉතාමත්ම නිදහස් නිഷ്කලංක ලස්සන පරිසරයක මේ ඉඩම නිවස තියෙන්නේ. සොර සතුරු කරදර නැති ඉතාමත්ම මිත්‍රශීලී සුහදශීලී අසල්වාසීන් පිරිසක් මේ නිවස සමීපයේ ඉන්නවා. ආරක්ෂාව අතින් උපරිමයි මේ ප්‍රදේශය සහ මේ නිවස. විදුලිය සහ වෝටර් බෝඩ් ජලය ලේසියෙන්ම ගන්න පුළුවන් නිවස අසලම තියෙනවා. මේ ඉඩම නිවස මිලදී ගන්න ඔබේ නමටම ගන්න පුළුවන්. ඉතාම ශක්තිමත්ව ස්ථිර පදිංචියට ගොඩනගපු මේ නිවසේ බිම් මහලේ නිදන කාමර එකයි, බාත්රූම් එකයි, කෑම කන තැන කිචන් එක, පැන්ට්‍රි එක, කා පෝච් එක, ස්ටෝර් රූම් එකක් තියෙනවා. පළමු මහලේ නිදන කාමර තුනයි, බාත්රූම් දෙකයි, මාස්ටර් බෙඩ්රූම් එකට ඇටැච් බාත්රූම් එකක් තියෙනවා. සාලය, ටීවී ලොබි එක. ඊට අමතරව වොෂින් මැෂින් තියන්න ලොන්ඩ්‍රි ඒරියා එකක් තියෙනවා. තවත් සාලය සහ සෑම නිදන කාමරයකටම ගොඩක් ඉඩකඩ තියෙන බැල්කනි තියෙනවා. සාලය සහ නිදන කාමර සියල්ලෙහිම විශාල ඉඩකඩක් තියෙනවා. දෙවෙනි මහලේ උත්සව අවස්ථාවකදී ප්‍රයෝජනට ගන්න පුළුවන් විදිහට විශාල රූෆ් ටොප් එකක් තියෙනවා. ඊට අමතරව ගබඩා කාමරයක් සහ දෙවන මහලට පිවිසෙන තරප්පු පෙළ ආවරණය වෙන පරිදි ස්ලැබ් එකක් දාලා තියෙනවා. ඒ ස්ලැබ් එක උඩ වෝටර් ටැංක් එකක් තියන්න පුළුවන් ආකාරයට සකසලා තියෙන්නේ. ඊට යාබදවම ගොඩක් ඉඩකඩ තියෙන ස්ටෝර් රූම් එකක් තියෙනවා, ගබඩා කාමරයක්. මෙම රූෆ් ටොප් එකට ශ්‍රීපාද කන්ද ඇතුළු තවත් කඳු පන්ති රාශියක් දර්ශනය වෙන ලස්සන විව් පොයින්ට් එකක්. හරිම ලස්සන වටපිටාවක්, ඉතාමත්ම නිදහස් නිഷ്කලංක පරිසරයක් මේ. ප්ලෑන් එක අනුමත නිසා මේ රූෆ් ටොප් එකේ ඔබට අවශ්‍ය පරිදි ඕනෑම ගොඩනැගීමක් කරන්න පුළුවන්. ඉතාම ශක්තිමත් අත්තිවාරම සහ ප්‍රමිතිගතව මෙම ගොඩනැගිල්ල ඉදි කරලා තියෙන නිසා එම කටයුත්ත ඉතාම ලේසියෙන් ඔබට කරගන්න පුළුවන්. ලස්සන පරිසරයක සියලු නාගරික පහසුකම් තියෙන තැනක් නිසා පදිංචියට ඉතාමත්ම සුදුසුයි. රෝහල්, පාසැල්,. බැංකු, ෆුඩ් සිටි, සුපර් මාකට්, දුම්රිය ස්ථාන, දිවා රාත්‍රී දෙකෙහිම ගමනාගමන පහසුකම් මේ සියලු පහසුකම් ඉතාම කෙටි වේලාවකින් ළඟා කරගන්න පුළුවන්. පහසුකම් බහුල නිසා මේ ප්‍රදේශයේ ඉඩම් ඉතා ශීඝ්‍ර ලෙස මිල ඉහළ යනවා. අනාගතයේදී ඔබට ඉතාම ප්‍රයෝජනවත් වටිනා ආයෝජන අවස්ථාවක් මේ. විදෙස් රටක පදිංචියට යන නිසා ඉතාම ඉක්මනින් විකුණන මේ ඉඩමට සහ මේ නිවසට මේ හිමිකරුවන් කියන්නේ ලක්ෂ 160ක්. ඔයා කතා කරන්න තවත් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් වෙයි. අද ඔබ මේ මුදල වැය කරත් අනාගතයේදී ඔබට කෝටි ගණනක් වටිනාකමක් තියෙන තැනක් මේ. මේ වටිනා අවස්ථාව මගහැර ගන්න එපා. ඔයා දන්න අයටත් වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාට ගොඩක් ස්තුතියි. පරිස්සමෙන් ඉන්න. තෙරුවන් සරණයි..